What's up, my beautiful people? ඉතින් ඔන්න අද යන් මාත් එක්ක පොඩ්ඩක් shopping කරන්න. මම දැන් ආවේ මැක් එකට. ගොඩාක් තැන් වලින් මං ගොඩාක් shopping කරලා තමයි දැන් මෙතෙන්ට ආවේ. So මම select කරන්න ඕනේ කලර්ස් වගයක්. ඉතින් මට ලිප්ස්ටික් ගැන තියෙන පිස්සුව මං හිතන්නේ ගොඩාක් කට්ටිය දන්නවා. ඉතින් මං ඔයාලට මගේ කලර් ෂේඩ්ස් ගැනත් අරන් ඇවිත් තියෙනවා. මැක් ලිප්ස්ටික් වලින් මං ගාව තියෙන ලිප්ස්ටික් කලර්ස් හයක් වගේ ප්‍රමාණයක්. ගොඩක් වෙලාවට මම මේබිලයින්, ඒ වගේම L'Oreal, Revlon, මේ වගේ ලිප්ස්ටික්ස් තමයි යූස් කරන්නේ. ඉතින් දැන් මට හිතුණා මැක් එකේ ලස්සන කලර් එකක් මම දැක්කා, මට ඒක try කරලා බලන්න හිතුණා. ඇත්තටම මම කැමති වුණේ මෙන්න මේ කලර් එක. ඉතින් මේකේ ලික්විඩ් එකකුත් තියෙනවා. ඒ කියන්නේ පවුඩර් බ්ලෂ් එකක් වගේ. ඒත් එක්කම මේකේ තියෙනවා නෝමල් ලිප්ස්ටික් කලර් එකකුත් අපි නිකන් ඇප්ලයි කරන්නේ ලොං ලාස්ටිං නැති. බට් මේක ඔයාලට වයිප් කරන්නේ නැතුව පරිස්සමට තියාගත්තොත් පැය 13ක් වගේ තියාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ යූස් කරන කලර් එකේ නම Pretty Pleats. ඒකට මං හරිම ආසයි. ඉතින් මං සාමාන්‍යයෙන් නිකන් මරූන්, බ්‍රවුන් ඒ වගේම ඩාර්ක් කලර්ස් වලට තමයි ගොඩක් වෙලාවට යන්නේ. ඉතින් මට ඕන වුණා මැක් එකේ මං ගාව තියෙන්නේ නියුඩ් කලර්ස්. එහෙම නැතුව මේ ජාතිය කලර් එකකට යන්න. ඊට පස්සේ ඉතින් මං මෙන්න මේ කලර් එක try කරා. මේකත් ඇත්තටම ලස්සනයි. දැන් මගේ බජට් එක මං out of budget හිටියේ. ඒ හින්දා මට මේක ගන්න බැරි වුණා. ඉතින් next time මං හිතුවා මං මේ කලර් එක ගන්නවා කියලා. මේකේට සමාන කලර් එකක් මං ගාව තියෙනවා, මේබිලයින් එකේ. But මං ආසයි මේ කලර් එකට. You guys have some offer or something? Then what about that 30% discount? ඉතින් සැටර්ඩේ මගේ බර්ත්ඩේ එක. ඉතින් ඒ හින්දා මට ඕන වුණා මං වෙනුවෙන් මොන හරි ගන්න, මං කැමති දෙයක් මොන හරි ගන්න. ඉතින් ගොඩක් දේවල් මං කොහොම හරි කරලා මහන්සි වෙලා කරගත්ත දේවල් තියෙන හින්දා මං හිතුවා මෙදා පාර මං කැමති ලිප්ස්ටික් එකකට යනවා කියලා. හැම එකකින් මං හැම එකක්ම ගොඩක් වෙලාවට මගේ තියෙන ෂේඩ්ස් වලින් මම ආසාවෙන් ගත්ත ඒවා තමයි කලෙක්ට් කරපුවා තමයි තියෙන්නේ. ඉතින් මට මේ කලර් එකත් ආසයි. ඉතින් දැන් නෙක්ස්ට් ටයිම් මං හිතනවා මං ඒක ගන්නවා. අනිවාර්යෙන් මං ගන්නවා. ඉතින් දැන් මම මේ try කරන්නේ ලිප් ලයිනර් එකත් එක්ක. එයාලගේ ලිප් ලයිනර්ස් ඉවර වෙලා කියලා කිව්වා. බට් මං ගාව ගෙදර තියෙන ඔක්කොම ටික මං අරන් යන්නේ නැහැ. Even I like this lip liner. This color, it's like it's something like brown color එකක් තමා තියෙන්නේ. ඉතින් කොහොම හරි ෆයිනලි මම මේ තියෙන ඔක්කොම කලර්ස් ටික ගාලා කරලා එක ලිප්ස්ටික් කලර් එකක් ගොඩක් දුකෙන් අරගෙන ආවා. මොකද ඔක්කොම ගන්න තිබ්බ නෑ සතුටු වෙන්න අපි. මම මේකටත් මේ කලර් එකටත් ආස වුණා. ෆස්ට් ට්‍රයි කරපු එකටත් ආස වුණා. That orange colour වගේ එකටත් ආස වුණා. මේකද ඔයාලා ගාව තියෙන ඩාර්ක්ම ලිප් ලයිනර් එක? ඔව් ෂිස් හැබැයි අනිත් එක out of stock. ඔව්. So කොහොම හරි ෆයිනලි මට මේ කලර් එක තමයි සූට් වුණේ. මොකද මං ගාව බ්‍රවුන් ඒ වගේම ඔරෙන්ජ් කලර්ස් ගොඩාක් තියෙන හින්දා මට හිතුණා මං මික්ස් කරලත් ගාන හින්දා මේ වගේ කලර් එකක් මට නැති හින්දා මං මේ කලර් එක ගන්නවා කියලා. So finally මං ගත්තා MAC මොකක්ද powder kiss liquid lip color එකේ color 993 Pretty Pleats කියන නම් එක, Pretty Pleats කියන එක මං ගත්තා. ඉතින් ඒ ටික අරන් ගෙදර ආවා. බයි බයි.